අදත් අපි ආව වෙනදා වගේ ඔයාලව සොඳුරු ගමලාන්තයක් කරා අරගෙන Srilanka YouTube channel එකකින් ඔයාලා බලන ඉතින් මම මේ කොහෙද ඉන්නේ කියලා. ඉතින් මම ඉන්නේ සර්ෆින් වලට ගොඩක් ප්‍රසිද්ධ ආරුගම් මුහුදු වෙරළ තීරයේ. ඉතින් අද රූප රචනාව පටන් ගන්න මේ විදිහට තමයි. එහෙනම් අද වීඩියෝ එක දිගටම බලාගෙන ඉන්න ආරුගම්නේ අපි මොකද කරන්නේ කියලා. ඉතින් හුඟ දවසකට පස්සේ තමයි මේ විදිහට රූප රචනාවන් පෙළක් අරගෙන ඔයාලා ළඟට ආවේ. අපි ආරුගම්බේ දෙද්දි 4 වගේ වුණා. අපි ආපු ගමන් කරේ ඕගානා පොකුණට බහැලා හොඳට නාගත් එක. ඊට පස්සේ අපි මෙතනට ඇවිත් කූඩාරම් හදාගෙන රාත්‍රී භෝජනය පිළියෙල කරන්න පටන් ගත්ත එක. ඔය ඉන්නේ අපේ චනිල්ක. උසට උසේ ඉන්නේ අපේ තරිදු. මම කූඩාරම ඇතුලේ ඉන්නේ. මුහුදු වෙරළක සුන්දරම දසුන දිහා තමයි මම බලන් ඉන්නේ. ඉතින් අදත් මතක පොතේ අලුතින් පිටුවක් ලියන ගම මනස්කාන්ත වූයේ දසුන දිහා මං දිගටම බලාගෙන හිටියා. මේ රූප රචනාවන් පෙළ බලන ඔයාලටත් මට මේ දැනෙන මානසික නිදහස දැනෙනවා ඇති කියලා මං හිතනවා. මට හිතුණාද මම කතා කරන්න ඕන පසුබිම ඉඳන් කියලා. මේ විදිහ ඔයාලටත් වෙනස් අත්දැකීමක් වෙයි කියලා මං හිතනවා. අද මගෙත් එක්ක ගමන් සගයෝ 6 දෙනෙක් ආවා. මේ අයත් එක්ක අද මම මුහුදු වෙරළක රාත්‍රිය ගත කරන්න තමයි හදන්නේ. ඔයාලට මම මතක් කරන්න ඕන අපේ channel එක subscribe කරලා අනිත් අයටත් බලන්න මේ වීඩියෝ එක share කරලා sub එකක් දෙන ගම අදත් වීඩියෝ එක ඉවර වෙනකන් අපිත් එක්ක දිගටම බලාගෙන ඉන්න කියලා. මේ ඉන්නේ තිමිල ඉන්නේ කඩිමුඩියේ වැඩ කරන ගම. ඉතින් අපි අද රැයට හදන්න යන්නේ පුංචි සරල කෑම. අද අපේ ගමන් සගයෝ කිහිප දෙනෙක් ඉන්න නිසා තමයි මේ විදිහට කෑමක් පිළියෙල කරන්න අපි හිතුවේ. ඉතින් අපි හදාගත්තේ බතුයි, පරිප්පුයි, සෝයා මීටුයි, සොසේජස් බෙදුමකුයි. ඉතින් ඉර බැහැලා ගිහින් කළුවර වැටිලා මේ හෝරා කිහිපය ගෙවෙනවා අපිට දැනුනේම නැහැ. Like a guy, you could treat me right. Way oh, oh. Boy, take a chance, will you let me ride? Way oh. I could be the best thing in your life. Way oh. You got me singing. Way oh. You look like a guy, you could treat me right. Way oh. Boy, take a chance, will you let me ride? Way oh. I could be the best thing.
thing in your life. Way oh, way oh, oh. Maybe let's take a drive, take a drive. අපි හදාගත්ත රාත්‍රී භෝජනය ගන්න ගමන් සින්දුවක් කියලා පොඩ්ඩක් විනෝද වෙන්නත් අපි අමතක කළේ නැහැ. අමතක නොවන සොඳුරු මතකයන් ගොන්නක් හිතේ තියාගෙන රාත්‍රී නිින්දට ගිය අපිට නැවුම් වූ උදෑසනක සුන්දරත්වයේ විඳින්නට ගත වුණේ හෝරා කිහිපයක් පමණයි. ූඩාරම් ඇතුළටම වෙලා ඉර නැග එන ඒ දර්ශනය ඇසිපිය නොහෙලා බලන් ඉන්න එක කොතරම් අපූර්වද කියා සිතුනේ මට විතරක් නෙවෙයි. ඒකාකාරී වෙලා තියෙන මේ ජීවිතේ ප්‍රශ්නත් එක්ක ගැටමින් ජීවත් වෙන මේ ජීවිතවලට මේ ලැබෙන මානසික නිදහස අපිට කොච්චරනම් වටිනවද කියලා හිතමින් කුඩාරම් තුලින් එළියට ආවේ උදේම මුහුදට බහින්න බලාගෙනමයි. Best thing in your life. Baby, let's take a drive, take a drive. වගේම හැමෝම මුහුදට බෑලා පැය ගානක් වතුරට වෙලා හිටියා. වෙලාව අමතක කරලා. ඔය ඉන්නේ අපේ සෙට් එක. සමහර සංචාරකයන් මගේ මේ පුංචි රටට ඇවිත් ජීවිතේ විඳිනවා දැක්කම මට ඒ දැනුණ සතුට වචන වලින් කියලා නිම කරන්න බැරි තරම්. මේ රට කොච්චරනම් ලස්සනද? බලන්න දේවල් කොච්චරනම් තියෙනවද? මුළු ජීවිත කාලෙම ගියත් විඳලා ඉවර කරන්න බැරි තරම් සුන්දරත්වයක් තියෙන මේ වගේ රටක ඉපදීමම වාග්යක්. අද රූප රචනාවන් වල හරිම පුංචි. මට ඕන වුණේ මේ සුන්දරත්වය තනිවම විඳින්නට නොවේ. මේ සුන්දරත්වය මේ සියලු දෙනාටම ඔයාලටත් විඳින්නට දෙන්නයි. ස්වභාව සෞන්දර්යත්වය කොච්චරනම් අපූර්වද පෙන්වන්නයි. ඉතින් ඒක නිසා අපි රැකගමු මේ පුංචි රට අපේ අනාගතේ වෙයි. ඉතින් ඔයාලා අරගෙන එන දේවල් පාවිච්චි කරලා ආපහු අරගෙන යන්න කාරුණික වෙන්න.
ඉතින් ඒ මතක් කිරීමත් එක්ක තවත් සොඳුරු වූ රූප රචනාවන් පෙළක් අරගෙන ඔයාලා ළඟට එනකම් අදට මම ඔයාලා හැමෝගෙන්ම සමුගන්නවා. එහෙනම් ජය වේවා.